මිනිස්සුන්ට ඕන විදිහට තමයි බලන්න ඕන බස් මේ යන්නේ. මේ CDB bus stand එක. කොළඹ CDB bus stand එක. බස් 2යි 3යි තමයි වැඩ කරන්නේ. මේ පෝයට මිනිස්සු කොච්චර රෑ ඉඳන් දුක් විඳිනව මේ. කොළඹ බස් ස්ටෑන්ඩ් එක නම් හොඳට හදලා තියෙනවා. මනුස්සයෙක්ට යන්න බස් එකක් දාන්න බැරි ආණ්ඩුවක්. කොච්චර දුකක් මේ මිනිස්සු දුක් විඳිනවා ඊයේ රෑ ඉඳන්. ඊයේ රෑ ඉඳන් දුකක් විඳිනවා මිනිස්සු. හරියට බස් නෑ මේ CDB එකේ. බොරුවට මේ බස් ස්ටෑන්ඩ් එක හතර වටේට ගාඩ් දාගෙන පුකේ ගාඩ් දාගෙන වැඩක් නෑ. මනුස්සයට බස් එකක් දාගන්න ගමේ යන්න බස් එකක් දාපියව්කෝ බලන්න මේ බස් නෑ 1යි 2යි 3යි. අනේ මන් දන්නේ මිනි හරක් වාගේ මේ රට පාලනය කරන්න ඉන්න මිනි හරක් ටික. මාලිමාව මිනි හරක්.